මෙන්න මේ වගේ බණ්ඩියක් මේ වගේ හැදුවේ කොහොමද? එහෙම නැත්නම් ඔබට පේනවා දැන් සයිඩ් විව් එක. මේ වගේ තිබුණ එකක් මේ වගේ වුණේ කොහොමද? දැන් ඔබට සමහරට හිතෙනවා ඇති මේක ෆොටෝ එඩිටිං එකක් කියලා. නැහැ. මේක තමයි ලයිපොසක්ෂන් කියන මැජික් එක, රයිට්? මේකට අපි කියනවා 360 ලයිපොසක්ෂන් කියලා. මේ මහත්තයාගේ උදරය ඔබට පේන ඇති කොච්චර විශාලද ලයිපොසක්ෂන් එකෙන් පස්සේ කොච්චර රිසල්ට් එකක් එයාට ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් මේක සමහරට ඔබ විශ්වාස කරන එකක් නෑ. නමුත් ඔබට විශ්වාසය ඇති කරලා දෙන්න පුළුවන්. පල්ලෙහා තියෙන පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එකට ගිහිල්ලා බලන්න. ඒකේ YouTube video channel එකේ මගේ channel එකේ තියෙන වීඩියෝ එකක් ඔබට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම ඔබට පුළුවන් මගේ YouTube එකේ තියෙන ලයිපොසක්ෂන් ගැන ගොඩක් වීඩියෝ බලන්න, බලලා දැනුවත් වෙන්න. ඉතින් මේවා මැජික් නෙවෙයි, මේවා සර්ජිකල් මැජික්, මේවා කොස්මැටික් සර්ජිකල් මැජික්, මේවා 360 ලයිපොසක්ෂන් මැජික්, මේවා එඩිටින් නෙවෙයි. ඉතින් බොහොම ස්තුතියි. තවත් දවසකින් මේ වගේ කෙටි වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.